මේ also එකෙන් මොකද්ද මේ අමුවටම ගන්න පුළුවන් line එක. also එකෙන් ගන්න පුළුවන් alta යන්න. alta යන්න ගන්න පුළුවන් also එකෙන්. ඔන්න බලන්න. I am also fine. I am also fine. මමත් හොඳින්. එහෙම නැත්නම් මම සනීපෙන් කියලා කියනවා. එතකොට ඔන්න මම කියද්දි මේ කෑල්ලමනේ I එක I am මම හොඳින් නැත්නම් සනීපෙන් කියද්දි fine. මෙන්න alta යන්න. alta යන්න තමයි also also යන්න. එතකොට I am also fine. මමත් හොඳින් මමත් සනීපෙන්. එතකොට alta යන්නේ මේ also එක සමානයි alta යන්න. alta යන්නට also එක සමානයි. තව එකක් තියෙනවා to කියලා. to මේකටත් ඒ වගේම තමයි. alta යන්න තමයි එන්නේ. I am also fine. I am also fine. also සමානයි. එතකොට alta යන්න. ඔක අමු line එකක් තියෙන්නේ. ඔන්න. එච්චරයි.